මේ දවස්වල ඔබ අනිවාර්යයෙන්ම පැළඳිය යුතු දෙයක් තමයි මුඛ ආවරණ. එහෙමත් නැත්නම් මාස්ක් එකක් කියන්නේ. ඉතින් මේ මාස්ක් එක පළඳින ගොඩක් දෙනාට තියෙන ගැටලුවක් තමයි මුහුණේ අධික ලෙස කුරුලෑ සහ බිබිලි ඇතිවීම. අද අපි ඔබ දැනුවත් කරන්න යන්නේ මෙන්න මේ ගැන. මාස්ක් එක වැඩි වෙලාවක් පැළඳගෙන ඉන්න නිසා පිම්පල්ස් එන්නේ ඇයි? 1. තමන්ගේ සමට නොගැලපෙන මාස්ක් එකක් පැළඳීම. මේ වන විට වෙළඳපොලේ විවිධ මාස්ක් වර්ග තියෙනවා. ඒ නිසා සමහි විවිධ ආසාත්මිකතා තියෙන අයට මේ මාස්ක් හේතුවෙන් අහිතකර බලපෑම් ඇතිවන්නට තියෙන හැකියාව වැඩි. 2. කුණු දූවිලි දිගු වේලාවක් රැඳී තිබීම. මාස්ක් එක දිගු වේලාවක් පැළඳ සිටින විට ඒ අවට ප්‍රදේශයේ එකම තැන කුණු දූවිලි බොහෝ වේලාවක් රැඳී තිබෙනවා. ඒ වගේම ඔබ අනිවාර්යෙන්ම භාවිතා කරන මාස්ක් වර්ගය අනුව ඒ නිසි වේලාවට භාවිතයෙන් ඉවත් කිරීමටත් සැලකිලිමත් වෙන්න ඕනේ. අපද්‍රව්‍ය කුණු දූවිලි රැඳුණු මාස්ක් එකක් ඔබේ ශරීරයට අහිතකරයි වගේම මුහුණේ මෙවැනි ආසාත්මිකතා ඇතිවීමටත් ලොකු හේතුවක් වෙනවා. 3. මුඛයෙන් සහ නාසයෙන් පිටවන උෂ්ණත්වය රැඳී තිබීම. මාස්ක් එක පැළඳ සිටියත් ඔබට කතා කිරීම සහ හුස්ම ගැනීම නතර කරන්නට බැහැ. මෙහිදී ඔබේ මුඛයෙන් සහ නාසයෙන් පිටවන වාතය ඔබේ මාස්ක් එක පුරා රැඳෙනවා. ඔබේ ශරීරයේ උෂ්ණාධික නම් ඔබට විදුරු මස් රෝගයක් හෝ මුඛයේ වෙනත් ආසාත්මිකතා ඇත්නම් ඔබේ මුඛයෙන් පිටවන වාතය එතරම් හොඳ නැහැ. ඉතින් මේ වගේ දේවල් ඔබේ මාස්ක් එකේ රැඳී තිබීම නිසාත් මාස්ක් එක මුහුණේ ගෑවෙන ප්‍රදේශවල කුරුලෑ සහ බිබිලි හටගන්න පුළුවන්. මාස්ක් එක දාන්න කලින් සම ආරක්ෂා කරන්න අනුගමනය කරන්න ඕනි පියවර මොනවාද? පළඳින මාස්ක් එක ගැන සැලකිලිමත් වෙන්න. ඔබ මාස්ක් එකක් පළඳින්න කලින් අනිවාර්යයෙන්ම ඒ ගැන සැලකිලිමත් වීම අවශ්‍යයි. ඔබේ සමට ගැලපෙන අමුද්‍රව්‍ය වලින් නිෂ්පාදිත මාස්ක් එකක් වගේම ඉතා පිරිසිදු මාස්ක් එකක් පැළඳීමටත් ඔබ අනිවාර්යෙන්ම වග බලා ගන්න ඕනේ. මුහුණ පිරිසිදුව තබා ගැනීම. මාස්ක් එකක් පළඳින්න කලින් ඔබ අනුගමනය කරන්න ඕනේ අනෙක් පියවර තමයි පිරිසිදු මාස්ක් එකක් වගේම ඔබේ මුහුණත් පිරිසිදු කරගන්න එක. ෆේස් වොෂ් එකක් ආධාරයෙන් මුහුණ හොඳින් පිරිසිදු කර පුළුන් කැබැල්ලකට ටෝන ටිකක්ගෙන මුහුණ හොඳින් පිස දමන්න අමතක කරන්න එපා. ආසාත්මිකතා ඇතිවීම වළක්වා ගැනීම. ඔබේ සම ලෙහෙසියෙන්ම ආසාත්මිකතාවලට ලක්වෙන සමක් බව ඔබ දැනටමත් දන්නවා නම් ඒ සඳහාත් ඔබට විසඳුමක් තියෙනවා. මේ වන විට එවැනි සමෙහි ආසාත්මිකතා සඳහා භාවිතා කළ හැකි ඖෂධීය ආලේපන වර්ග ඔබට ෆාමසි වලින් ලබා ගන්නට පුළුවන්. වෛද්‍ය නිර්දේශය මත එවැනි ආලේපනයක් මිලදීගෙන භාවිතා කළොත් මේ ප්‍රශ්නයට ඔබට විසඳුම් ලැබේවි. සන් ක්‍රීම් එකක් භාවිතා කිරීම. මේ පියවර ඔබ අනුගමනය කරන්න කලින් ඔබේ සමය ස්වභාවය පිළිබඳව දැනගෙන ඉන්න අවශ්‍යයි. ඒ වගේම ඔබ භාවිතා කරන නිෂ්පාදනවල ගුණාත්මක භාවයත් සලකා බැලීම අතිශයින්ම වැදගත්. කුරුල ඇති වුණාම ඒවට නිවසේදී කරන්න පුළුවන් ප්‍රතිකාර මොනවද? 1. මුහුණ පිරිසිදු කිරීම. මාස්ක් එක නිසා ඔබේ මුහුණේ කුරුලෑ සහ බිබිලි ඇති වෙලා නම් ඔබ නිවසින් පිටතට ගොස් නැවත පැමිණි වහාම මාස්ක් එක ඉවත් කර මුහුණ හොඳින් පිරිසිදු කරගන්න ඕනි. මේ ෆේස් වොෂ් එකක් හෝ ක්ලෙන්ස් එකක් මගින් ඔබට කරගන්නට පුළුවන්. නමුත් මතක තියාගන්න ඔබට ඔබේ මුහුණ ස්ක්‍රබ් කරන්න බෑ. කුරුලෑ නිසා මුහුණ තුවාල වෙන්නට ඉඩකඩ තිබීම ඒකට හේතුව. ඉන්පසුව ටෝන් එකක් ගල්වන්නත් අමතක කරන්න එපා. පසුව ඔබේ මුහුණ පිරිසිදු වාතයට නිරාවරණය වන ලෙස සැහැල්ලුවෙන් තබා ගැනීමත් ඉතාමත් වැදගත්. 2. හුමාලය ඇල්ලීම. මෙයත් ඉතා වැදගත් පියවරක්. ඔබ නිවසින් පිටතට ගිහින් ආවාට පසුව ක්ලෙන්ස් එකක් මගින් මුහුණ හොඳින් පිරිසිදු කර හුමාලය ඇල්ලීම කරගන්න පුළුවන්. මෙහිදී ඔබේ මුහුණේ ඇති විස බීජ සියල්ල ඉවත්වීමක් සිද්ධ වෙනවා. ඔබට පිපිඤ්ඤා කෝමාරිකා හෝ කහ දොඩම් මගින් නුවත් මුහුණ ක්ලෙන්ස් කරගන්න හැකියාව තියෙනවා. අධික කුරුලෑ තත්වයක් ඔබේ මුහුණේ ඇත්නම් ඔබට මීපැණි සහ දෙහි ස්වල්පයක් මගින් ක්ලෙන්ස් කරගන්න පුළුවන්. හුමාලය ඇල්ලීමෙන් පසු අනිවාර්යෙන්ම ඔබේ මුහුණ ටෝන කරන්න අමතක කරන්න එපා. ඔබ දිනපතා මාස්ක් එකක් පළඳිනවා නම් සතියන්තයේ සතියකට එක් දිනක් ඔබට ෆේස් පැක් එකක් භාවිතා කරන්න පුළුවන්. වියලි සමකට ගැලපෙන ෆේස් පැක්. අලිගෙට පේර දෙහි කස්තුරි කහ හෝ අලිගෙට පේර මීකිරි කස්තුරි කහ සහ දෙහි මේ අතරින් ඔබ කැමති ෆේස් පැක් එකක් මුහුණේ ගල්වා විනාඩි 20ක් පමණ තිබෙන්නට හැර සෝදා හරින්න. පසුව ටෝන ආලේප කරන්න. තෙල් සහිත සමකට ගැලපෙන ෆේස් පැක්. මිංචි කොළ සමග දෙහි, රටකජු සමග දෙහි, වෙනිවැල් ගැට කුඩු සමග දෙහි. මේ අතරින් ඔබ කැමති ෆේස් පැක් එකක් මුහුණේ ගල්වා විනාඩි 20ක් පමණ තිබෙන්නට හැර සෝදා හරින්න. පසුව ටෝන ගල්වන්න.
ඉතින් මාස්ක් එක නිසා ඇතිවෙන කුරුලෑ සහ බිබිලි ගැන ඔබට තවත් වද වෙන්නට අවශ්‍ය නැහැ. අද වීඩියෝ එකෙන් ඒට විසඳුම් ඔබට නිසැකයෙන්ම ලැබෙන්නේ නැති. මෙවැනිම වීඩියෝවකින් නැවතත් හමු වෙමු.